සුබ දවසක්. ගොඩක් කට්ටිය මගෙන් අහන ප්‍රශ්නයක් තමයි. ඇත්තටම අපි ඩොලර්ස් වලින් earn කරන්න නම් මොකද්ද කරන්න ඕනේ? හරි. ඔයා කරන්න ඕන එහෙම නැත්නම් ඔයාට ඕනේ ඩොලර්ස් වලින් earn කරන්න නම් මම කිව්වා හැම එකටම process එකක් තියෙනවා. ඒ process එක step by step follow කළ යුතුමයි ඔයාට earn කරන්න ඕනේ නම්. මම අද කතා කරනවා genuine process එකක්. මේ genuine process එකේ ඔයාගේ earning potential එක එහෙම නැත්නම් ඔයා මේ process එක ඇතුලේ කොච්චරක් earn කරනවද කියන දේ සම්පූර්ණයෙන් depend වෙනවා මම මේ කියන process එක ඔයා apply කරන විදිහත් එක්ක. මොකද්ද process එක? හරි. first step එක. ඔයා එන්න Instagram එකට. ඇයි මම Instagram එකට එන්න කියන්නේ? Instagram එක මේ වෙද්දින් Instagram එකට මේ වෙද්දින් monthly 6.5 billion monthly visit කරනවා. හොඳට ගිහිල්ලා බලන්න. එහෙම නැත්නම් average duration එක විනාඩි 7ක average duration එක එනවා Instagram එකට. Instagram එකට ඇවිල්ලා ඔයාට search කරන්න පුළුවන් category එකක් තියෙනවා. beauty කියන niche එකට related වෙන විදිහේ ඕන තරම් Instagram account available. මේ තියෙන්නේ ඒකට related වෙන Instagram account එකක්. මේ Instagram account එකේ එහෙම නැත්නම් Instagram account එකක් ඇතුලේ අපි earn කරන්න යන process එකේ Instagram එකේ මෙන්න මෙතන bio එක තියෙනවා. මේ තියෙන bio එක. bio එකේ අපිට පුළුවන් website එකක් එහෙම නැත්නම් මේ විදිහට එක link එකක් mention කරන්න. මෙයා beauty වලට related වෙන විදිහට මෙයාගේ Instagram account එක build කරනවා. Instagram account එක build කරනවත් එක්කන් reasonable 1 million වලට ආසන්න followers ප්‍රමාණයක් මෙයා ළඟ ඉන්නවා. මෙයා ළඟ ඉන්නා වගේම මෙයාගේ category එක මෙයාගේ niche එක beauty නම් Instagram එක ඇතුලේ මෙයා mention කරලා තියෙන website එක ඇතුලේ ගිහිල්ලා බලන්න පුළුවන්. මෙයා sale කරනවා beauty කියන category එකට related වෙන විදිහේ product range එකක්. ගිහිල්ලා බලන්න පුළුවන් මිලිග්‍රෑම් 100ක මේ product එක $240යි. එහෙම නැත්නම් මිලිග්‍රෑම් 200 මේ product එක $360යි. selling. identify කරගන්න opportunity අපිට opportunity එකක් තියෙනවා beauty කියන category ඇතුලේ ඔයා Instagram account එක build කළොත් genuine income එකක් generate කරන්න. second category එක Instagram account එක ඇතුලේ තියෙන style. ඔයාට Instagram account එක ඇතුලේ earn කරන්න ඕන නම් තෝරගන්න පුළුවන් genuine niche එකක් තමයි style. මේ style වලට related වෙන විදිහට ඕන තරම් Instagram account තියෙනවා. අපිට මේ style කියන category එකේ එහෙම නැත්නම් ඔයා ඒ category එක ඇතුලේ stable වෙන්න ඕනේ. එහෙම නැත්නම් ඒ category ඇතුලේ earn කරන්න ඕනේ කියලා හිතනවා නම් ඔයා අවස්ථාවක් තියෙනවා ඒ category එකට related වෙන විදිහට Instagram account එකක් build කරන්න. Instagram account එකක් build කරනවත් එක්කම මෙයාගේ එහෙම නැත්නම් bio එකේ link එකෙන් ගියාට පස්සේ identify කරගන්න පුළුවන් එයාගේ collection එක. ඒ collection එක ඇතුලේ එහෙම නැත්නම් මෙන්න මේ fashion කියන category එක ඇතුලේ apparel වල prices චුට්ටක් ඔයාට ගිහිල්ලා බලන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතනදී මෙයා genuine විදිහට මෙයාගේ website එක ඇතුලේ earn කරනවා. ඒ වගේම හොඳම potential එකක් තියෙනවා Instagram එක ඇතුලේ beauty කියන එක එහෙම නැත්නම් මෙන්න මේ fashion කියන category එකට earn කරන්න. ඒ වගේම තමයි තුන්වෙනි category එක. තුන්වෙනි category එක තමයි travel. තුන්වෙනි category එක travel wedding ගිහිල්ලා බලන්න පුළුවන් ඕන තරම් Instagram account available. ඒ Instagram account එකේ travel කියන category එකේ ගිහිල්ලා බලන්න පුළුවන්. එයා යාගේ website එක through මොනවාද refer කරන්නේ කොහොමද එයා earn කරන්නේ මේකට related වෙන විදිහට ඕන තරම් Instagram account තියෙනවා. තෝරගන්න ඕන හොඳ niche එකක් තමයි earn කරන්න ඕනේ නම් travel. ඒ වගේම තමයි ඊළඟ niche එක තෝරගන්නවා නම් pet. මහ ලොකු දේවල් කරන්න ඕන නෑ සල්ලි හොයන්න. ගිහිල්ලා search කරලා බලන්න පුළුවන්. pet වලට related වෙන විදිහේ ඕන තරම් Instagram account තියෙනවා වගේම එක pet කෙනෙක් ගෙදර ඉන්නවා නම් ඔයාට පුළුවන් ගෙදර ඉඳන් සල්ලි හොයන්න. ගිහිල්ලා බලන්න මම මේ කියන concept එක practice කරන්න බැයිද කියන දේ. ගිහිල්ලා බැලුවාට පස්සේ ඔයාට identify කරගන්න පුළුවන්. ගිහිල්ලා බලන්න මෙයාගේ Instagram account එක වගේ මෙයාගේ shop එක maintain වෙන්නේ Etsy එකේ.
Etsy එකේ මේ වෙද්දී sales 80000කට එහා sales මේ වෙද්දී generate වෙලා තියෙනවා. sales generate වෙනවා වගේ නම් එහෙම නැත්නම් වෙනවා නම් මෙයා කරන business එක print on demand business එක නෙමෙයිද මේ කරන්නේ. අලුත් විදිහකට අපි හිතිය යුතුයි. අපිට සල්ලි earn කරන්න ඕනේ නම් ලොකු දේවල් කරන්න ඕනේ නෑ. පොඩි දෙයයි කරන්නේ. පොඩි දේ තමයි එයාගේ පෙට්ගේ එහෙම නැත්නම් මේ විදිහේ related වෙන විදිහට Instagram account එක build up කරන එක විතරයි එයා කරන්නේ. එතකොට එයාගේ sell එහෙම නැත්නම් selling process එක genuine selling process එක පිටිපස්සෙන් එයාගේ එන්න පටන් ගන්නවා. එතකොට ඔයා dollars වලින් earn කරනවා. ඒ වගේම තෝරගන්න ඕන නම් හොඳ niche එකක් තමයි fitness. ඒ කියන්නේ හොඳට identify කරගන්න මම මේ මොකද්ද කියන්නේ කියන දේ. ඔයාට Instagram account එකක් ගත්තට පස්සේ earning potential එක. ඒ කියන්නේ මේක ඇතුලේ ඔයාට earn කරන්න ඕනේ නම් හරි niche එක ඔයා තෝරගත යුතුයි. ඒ වගේ niche එකක් තමයි මේ health and fitness. health and fitness කියන category එක ඇතුලේ ලොකු Instagram account ප්‍රමාණයක් තියෙනවා. මේ විදිහට මම දැක්කේ ලංකාවේ gym යන ගොඩක් කට්ටියක් ඉන්නවා. මම දැක්කේ අපි කරන day to day life එක ඔයා social media වලට ගෙනාවොත් හරි විදිහට හොඳට මතක තියාගන්න හරි විදිහට හරි niche එකට ඔයා ගෙනාවොතින් මේ social media කියන්නේ without effort earn කරන්න පුළුවන් network. කිසිම effort එකක් නැතුව අපිට සල්ලි හොයන්න පුළුවන් social media ඇතුලේ. ඒක තමයි ඇත්ත. ගිහිල්ලා බලන්න පුළුවන්. එහෙම නැත්නම් මෙයාගේ program එක ගිහිල්ලා program එක බලන්න. මෙයාගේ program එක ඇතුලේ එහෙම නැත්නම් මෙයාගේ program එකට join වෙන්න ඕනේ නම් අපි කීයක් ගෙවන්න ඕනද? මේ වගේ අපි ඇත්තටම 1000ක් එහෙම නැත්නම් 2000ක් අපි ළඟ ඉන්නවා නම් ඔයා unlimited එහෙම නැත්නම් ලොකු ප්‍රමාණයක් earn කරලා නැද්ද මාසෙට? මම දැක්ක දේ. අපි ලොකු දේවල් කරන්න යනවා. ලොකු දේවල් කරන්න ඕනේ නෑ. පොඩි තැනින් අපි පටන් ගන්න ඕනේ. ඒ වගේම ඊළඟ කැටගරි එක තමයි food. food කියන කැටගරි එක ඇතුලේ ඔයාට ඕන තරම් Instagram account available. Instagram account එකක් ගත්තට පස්සේ food කියන කැටගරිය හෝ වේවා. ඔයා තෝරගන්න කැටගරි එක හෝ වේවා. Instagram account එකක් ඇතුලේ earn කරන්න නම් අනිවාර්යෙන් අපි ළඟ තිබිය යුතුයි selling process එකක්. ඇයි? අපිට reels monetize කරන්න බෑ ලංකාවේ කට්ටියන්ට. ලංකාවේ කට්ටිය Instagram එක ඇතුලේ earn කරන්න නම් අපිට තිබිය යුතුයි මේ වගේ selling process එකක්. selling process එක එක්ක website එක through එහෙම නැත්නම් අපි කියමුකෝ Etsy අපිට support නැහැ. හැබැයි නමුත් අපිට ඕන තරම් websites තියෙනවා අපේ product list කරන්න. අපි කියමුකෝ අපිට eBay එක තියෙනවා. එහෙම නැත්නම් big cartel එක තියෙනවා. එහෙම නැත්නම් අපි කියමුකෝ තවත් ඕන තරම් websites available අපේ product එක list කරන්න. ඒ list කරපු product එකත් එක්කන් තමයි අපි earn කරන්න ඕනේ. earn කරන්න නම් හරි. earn කරන්න නම් ඇත්තටම අපි අද මොකද්ද කරන්න ඕන? අද මොකද්ද කරන්න ඕන වගේම මෙච්චරද niche තියෙන්නේ? නෑ. මම මේ වෙද්දින් ඔයාලට කිව්වා niche 6ක්. පළවෙනි niche එක තමයි beauty. දෙවෙනි niche එක තමයි style. තුන්වෙනි niche එක තමයි traveling. හතරවෙනි niche එක pet. පස්වෙනි niche එක fitness. හයවෙනි niche එක foods. මෙච්චරද තියෙන්නේ? නෑ. තවත් තියෙනවා. ඒ මොනවාද එතකොට? ඒ ගැන කතා කරන්න ඉස්සරින් චුට්ටක් මතක් කරන්න ඕන. ඔන්ලයින් බිස්නස් එකක් කරන්න ආව නම් ලොකු දේවල් නැහැ. පොඩිම දෙයයි තියෙන්නේ. සෝෂල් මීඩියා අනිත් පැත්තේ සෙලින්. ඔය concept දෙක හරියට identify කරගන්න කෙනෙක් ඔන්ලයින් බිස්නස් එකක් ඇතුලේ සක්සස් වෙනවා. ඇයි මම එහෙම කිව්වේ? මගේ පළවෙනි recommendation එක YouTube එක. YouTube channel එකක් තාමත් පටන් අරන් නැත්තම් මම කොච්චර කියලා ඔයා පටන් අරන් නැත්තම් මම කියන්නේ පටන් ගන්න හැමදාම මම කියනවා රීසන් එකක් ඇතුව කියන්නේ YouTube එකට ආව කෙනෙක් කවදාවත් YouTube එකෙන් යන්නෙත් නැහැ. YouTube එකේ ඒ තරම් earning potential එකක් තියෙන තැනක්. මගේ පළවෙනි recommendation එක YouTube එක. YouTube channel එකක් කරන්න ආස නම් වීඩියෝ එකේ description එකේ තියෙනවා මෙන්න මේ YouTube master course එක. ඔයාලට පුළුවන් ඇවිල්ලා YouTube channel එකක් කොහොමද කරන්න කියන දේ මේ master course එක ඇතුලේ learn කරන්න. selling ගත්තට පස්සේ මම කිව්වා product එකක් නැතුව වෙන කෙනෙකුගේ product එකක් අපි අඩුවට අරන් වැඩි තැන sale කළා අතරමැදියෙක් විදිහට profit එකක් ගන්න business එක drop shipping product එකක් අපිට ඕනේ නෑ selling වලට යන්න. drop shipping business එක ඇතුළේ කතා කරලා තියෙනවා කොහොමද genuine විදිහට drop shipping business එක කරන්නේ. ඒ වගේම තමයි online business එකේ foundation එක වගේම affiliate marketing වල 80%ක් represent කරන social media marketing. social media ඇතුලේ social media මොනවාද මේ social media? ඔයා use කරන Facebook එක, YouTube එක,
Instagram එක, Pinterest එක, Twitter, Quora, LinkedIn, TikTok මේ තමයි social media. මේ social media හරියට ඔයාලට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් මේක සම්පූර්ණයෙන් කියලා දෙලා තියෙනවා. Instagram එක ඇතුළේ කොහොමද ඔයාගේ account එකක් හරියට grow කරන්නේ? එහෙම නැත්නම් social media ඇතුළේ කොහොමද ඔයාගේ brand එක හදන්නේ? A to Z කතා කරලා තියෙනවා. මෙන්න මේ social media marketing course එකේ. ඒ වගේම freelancer business එක, තමන්ගේ business එක, තමන්ට ඕනේ නම් වැඩ කරනවා. නැත්නම් නිකන් ඉන්නවා. freelancer කෙනෙක් වෙන විදිය. මෙන්න මෙතන මේ මාස්ටර් කෝස් එකේ A to Z කතා කරලා තියෙනවා. ෆ්‍රීලාන්සර්ස් වලට ඔපචුනිටි එකක් තියෙනවා. 5 Upwork වගේ ඕන තරම් වෙබ්සයිට් වල තමන්ගේ ස්කිල් සේල් කරන්න. මෙතන කතා කරලා තියෙනවා සම්පූර්ණයෙන් 5 Upwork වගේ වෙබ්සයිට් වල ගිහලා ස්කිල් එකක් තියෙනවා නම් කොහොමද සේල් කරන්නේ. ඒ වගේම තමයි ස්කිල්. මම කිව්වා work from home නම් ස්කිල් තිබිය යුතුයි. මෙතන කතා කරලා තියෙනවා graphic designing කියන ස්කිල් එක. මෙතන කතා කරලා තියෙනවා WordPress කියන ස්කිල් එක. WordPress තමන්ගේ වෙබ්සයිට් එකක් හදාගන්න ඕන knowledge එක. ස්ටෝර් එකක් හදාගන්න ඕන knowledge එක මෙතන කතා කරලා තියෙනවා. ඊළඟ ස්ටෙප් එකේදී මම බ්ලොගින් කතා කරනවා. ඒ වගේම ඊළඟ ස්ටෙප් එකේදී මම වීඩියෝ එඩිටින් කියන ස්කිල් එක හදනවා. ඒ වගේම තමයි ක්‍රිප්ටෝකරන්සි වල පාර්ට් එකක් NFT through සල්ලි හොයන විදිය. මේ මාස්ටර් කෝස් එක ඇතුලේ තියෙනවා. මේ මාස්ටර් කෝසස් හතේම ලින්ක් එක වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. ඔයා ආස නම් මේ ෆීල්ඩ් එකට ඇවිල්ලා පුළුවන් ලර්න් කරන්න. මේ ෆීල්ඩ් එක ඇතුලේ සක්සස් වෙන විදිය A to Z තියෙනවා. වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් ගිහලා join වෙන්න පුළුවන්. join වෙන ඕනම කෙනෙකුට direct මගේ WhatsApp number එක life time support එක ඒ වගේම guarantee එන ෆීල්ඩ් එක මොක වුණත් මම guarantee කරලා ඔයාව success කරනවා. අනිවාර්යෙන් success කරනවා. හැබැයි වැඩ කරන්න ඕනේ. වැඩ කරන්න පුළුවන් නම් success වෙන්නත් ඕනේ නම් වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් අද ඇවිත් පුළුවන් ඔයාලට join වෙන්න. especially ඒක ඒ විදිහට මතක් කරන ගමන් 7 වෙනි නිච් එක 7 වෙනි නිච් එක තමයි lifestyle. ලොකු දේවල් ඕනේ නෑ. day to day life එක මම දැක්කේ. ඔයාගේ day to day life එක creative විදිහට social media වලට ගේනවා නම් ඔයාගේ day to day life එකේ without effort කිසිම effort එකක් නැතුව earn කරන්න පුළුවන්. හරි තෝරගන්න හොඳ niche එකක් lifestyle. ගිහලා බලන්න පුළුවන් මේකට related වෙන විදිය ඕන තරම් Instagram account තියෙනවා. ඒ Instagram account ඇතුලේ මොනවාද මේ කට්ටිය කරන්නේ? මේ කට්ටිය මොනා කරලාද මේ Instagram එක ඇතුලේ earn කරන්නේ? ගියාට පස්සේ ගිහිල්ලා බලන්න පුළුවන් එයාගේ shop එක ඇතුලේ genuine selling process එක. ඒ වගේම ඊළඟ niche එක තමයි crafting කියන niche එකත් එක්කන් ඔයාලා genuine විදිහට work from home කියන concept එක ඇතුලේ ඉඳන් පොඩි කැමරා එකක් තිබුණා නම් mobile phone එක mobile phone එක තිබුණා නම් ඔයාට පුළුවන් ඔයාගේ Instagram account එක crafting වලට related වෙන විදිහට develop කරනවා එහෙම නැත්නම් build කරනවත් එක්කම ඔයා earn කරන method එක ඔයාට තීරණය කරන්න පුළුවන්. එක්ක Amazon එක වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තවත් මොකක්ම හරි දෙයක් වෙන්න පුළුවන්. එක්ක Etsy වෙන්න පුළුවන්. මොකද හොඳට මතක තියාගන්න අපි earn එහෙම නැත්නම් අපි මෙතනදී selling process එකක් තිබිය යුතුමයි කියන දේ. ඒ වගේම තමයි අපි ගත්තට පස්සේ business කියන category එකට related වෙන විදිහ Instagram account එකක්. as example මේ Instagram එක ඇතුලේ මෙයා මොනවාද sell කරන්නේ? පෑන්. මෙයාගේ බ්‍රෑන්ඩ් එක යටතේ පෑන්. මහ ලොකු දේවල්ද? මම දැක්කේ. ලොකු දේවල් කරන්න ඕනේ නෑ. Instagram එකට ඕන හැම post එකක්ම create කරන්න පුළුවන් Canva එක through. මේ වෙද්දින් Canva එකේ template තියෙනවා 471000ක්. 471000ක් තියෙනවා නම් ඇයි අපි බලාගෙන ඉන්නේ? මෙතනින් ඔයාලට create කරන්න පුළුවන් නම් එහෙම නැත්නම් Instagram එකට ඕන post එකක් මේක create කරන්න template ටික දීලා තියෙනවා නම් ඇයි මෙච්චර template දෙන්නේ කියලා ඔයාලට හිතෙන්නේ නැද්ද? ඇයි? මේක ඇතුළේ අපිට earn කරන්නත් මෙතන resources ටිකක් මෙතන තියෙනවා නම් Canva එකේ resources use කරලා අපිට පුළුවන් නම් Instagram එකට ගැලපෙන post create කරන්න. ඇයි Instagram account එකක් build කරන්නේ නැත්තේ? තවත් ඔයාලට අවුලක් ඇති. මේ Instagram account එහෙම නැත්නම් මේ හැම post එකක්ම අපි create කරන්නම ඕනේද? එහෙමත් එකක් ඇති. එහෙම දෙයක්වත් නැහැ. ගිහිල්ලා බලන්න පුළුවන් අපි කියමුකෝ මේ වගේ Instagram account එක. ඔයාලට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් මේක වීඩියෝ එකක්. මේ වීඩියෝ එක මෙයාගේ නෙමෙයි. මේ තියෙන්නේ මේ වීඩියෝ එකේ අයිතිකාරයා. with credit. ඒ කියන්නේ අපිට Instagram account එකක් build කරන්න පුළුවන් වෙන කෙනෙකුගේ content. මම කියන්නේ 100% එයාගේ වෙන කෙනෙකුගේ content use කරන්න මම හිතන් Instagram එකට එන්න එපා. හැබැයි නමුත් අපිට ඕනේ නම් වෙන කෙනෙකුගේ content use කරලා වුණත් with credit අපිට පුළුවන් අපේ Instagram account එක develop කරන්න. Instagram account එක develop වෙනවා කියන්නේ අපි යනවා එහෙම නැත්නම් අපි ළඟ ඉන්නවා ලස්සන audience එකක්. ඒ audience එක ඇතුලේ අපිට පුළුවන් ඔයා තෝරගන්න niche එකත් එක්කන් ඔයාට offer කරන්න product එකක්.
ඒ ප්‍රොඩක්ට් එක එක්ක අපරල් එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තවත් මොන හරි සර්විස් එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මේ වගේ print on demand business එකට එහෙම නැත්නම් related වෙන විදිහේ product එකක් වෙන්න පුළුවන්. ඒක එහෙම නැත්නම් ඔයා තෝරගන්න ඔයා offer කරන product එක මොකද්ද? ඒ product එක කොහොමද ඔයා offer කරන්නේ? එක්ක website එක through වෙන්න පුළුවන්. එහෙම නැත්නම් supporting website එකක්. ඒ කියන්නේ Etsy වගේ supporting website එකක් through වෙන්න පුළුවන්. ඔයා තෝරගන්න method එකට ඔයාට පුළුවන් ඒක offer කරන්න. හොඳට මතක තියාගන්න. මම මේ කියව 9. මේ කැටගරි 9න් ඔයාට පුළුවන් කැමති කැටගරි එකක් තෝරගන්න. කැමති කැටගරි එකක් තෝරගෙන recommend කරනවා. එහෙම නැත්නම් create කරන්න ඔයාගේ own content. but own content නැති වුණත් ඔයාට පුළුවන් වෙන කෙනෙකුගේ content use කරලා with credit ඔයාට පුළුවන් ඔයාගේ Instagram account එක grow වෙන්න. එහෙම නැත්නම් grow කරන්න. Instagram account එක grow වෙනවයි කියන්නේ මම recommend කරනවා, මම guarantee කරනවා. ඔයාගේ Instagram account එක over 10000ක් followers ලවක් build කරොත් එතනින් පස්සේ ඔයා earn කරනවා. ඔයා earn කරනවා නම් අද මොකද්ද කරන්න ඕන? අද ඉතින් මේ විදිහට මම කිව්වා. ඔයා තෝරගන්න ඕන ඔයාට ගැලපෙන දේ. ඔයාට කරන්න පුළුවන් දේ ඔයා තෝරගන්න ඕන. මම කිව්ව ලොකු දේවල් ඕනේ නෑ. ඔයාගේ day to day life එක එහෙම නැත්නම් ගෙදර ඉන්න pet එක්කන් ඔයාගේ channel එක එහෙම නැත්නම් ඔයාගේ මේ දේ කරන්න පුළුවන්. මේ social media network එකක් විදිහට මේ social media network එක වගේම ඉතිරි social media network ඔයාට grow කරන්න පුළුවන්. online business එකක් ඇතුලේ success වෙන්න ඕන නම් කරන්න ඕන දේ තමයි හරියට foundation එක දාන්න ඕන. foundation එක තමයි social media. social media එක network එකක් තමයි Instagram account එක. එහෙම නැත්නම් Instagram කියන්නේ හරියට online business එකේ foundation එක දාගන්න. foundation එක දාන්න සමහර වෙලට චුට්ටක් අමාරුයි. අමාරු වුණාට කරන්න දෙයක් නැහැ. හරියට foundation එක දැම්මොත් ඔයා මේ field එක ඇතුලේ unlimited earn කරනවා. process එක මේකයි. මේ process එකේ මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඕන වෙලාවක කමෙන්ට් කරන්න. ඒ වගේම ඕන වෙලාවක FB page එකේ තියෙන message එකක් දාන්න 24 hours වලින් reply එවි. මම හිතන්නේ ඔයා පටන් ගනින් අවස්ථාවක් තියෙනවා කැමති කෙනෙක් ඉන්නවා නම් SL online growth එකක් genuine process එකේ genuine ගමනක් යන්න ඕනේ කියලා හිතෙනවා නම් වීඩියෝ එකේ description එකේ තියෙනවා මෙන්න මේ master courses වල link එක. පුළුවන් අද ඇවිත් ඔයාලට මෙන්න මේ master courses එක join වෙලා ඔයාගේ journey එක start කරන්න. ඔය ස්පෙෂලි එකත් ඒ විදිහට මතක් කරන ගමන් වීඩියෝ එක හරහා පොඩි හරි දෙයක් ගත්තද ගත්තනම් චුට්ටක් channel එක එහෙම subscribe කරලා අපිත් එක්ක set වෙලා ඉන්න. මොකද ඒක ඔයාට වටිනාකමක් තියෙවි ඉස්සරහට. මොකද ඔයාට හැමදාම දෙයක් ගන්න තියෙවි. එදෙත් එක්ක අදට ගිහිල්ලා එන්නම්. මම හිතන්නේ ආදින් පස්සේ මොනවා හරි එහෙම නැත්නම් මේ කැටගරි 9න් කැමති කැටගරි එකක් තෝරගනි. ඒ කැටගරියත් එක්කන් ඔයා වැඩ පටන් ගනි කියලා මම හිතනවා. හැබැයි නමුත් ඔයාට කරන නොකරන එක ඔයා ගතේ තියෙන්නේ. කරොත් ගැරන්ට් කරනවා ඔයාගේ සක්සස් එක. එදෙත් එක්කන් සියලු දෙනාටම සුබ දවසක් අදට ගිහිල්ලා එන්න.